හරි මේ ක්‍රමය අපි ලියාගෙන ඉවරුණා නම් අපි දැන් කීපයක් හදලා බලමුකෝ මෙහෙම. ඔන්න මම දෙකේ පාදයෙන් දෙනවා. ඔයගොල්ලෝ ලියන්න ඕන මේක අටේ පාදයෙන්. ඉක්මනට පරිවර්තනය කරන්න ඕන. මම දෙකේ පාදයෙන් දෙනවා. ඔයගොල්ලෝ අටේ පාදයෙන් ලියන්න ඕන. හරි මේ දෙක ලියන්න බලන්න. මම මේ දෙකේ පාදයෙන් තියෙනවා අටේ පාදයෙන් ලියන්න බලන්න. විනාඩියක් ඇති. විනාඩියක් ඇති ටක් ගාලා ලියන්න පුළුවන්. හරිද ලිව්වද? ඉවරද? මමත්ම ඉවරද? සාරා ඉවරද? තාම ලියනවද? අන්තිම ගානේ. අන්තිම එක. හොඳයි. හරිද? හරි සර්. හරි. අපි ටක් ගාලා හදමුද බලන්න. දැන් වගුව ලියා ගන්න ඕනේ. වගුවෙන් තමයි කියන්නේ අපි. 0.1 කියන්නේ 2යි. බලන්න උත්තර හරිද කියලා. 1.1 කියන්නේ 5යි. ඊළඟට මේ තුන ගත්තම ඒ කියන්නේ 0යි. ඊළඟට තියෙන්නේ බිඳුවක් මුලට දාන්න පුළුවන් 0.1 කියන්නේ 3යි. එහෙමනම් අපේ උත්තරේ 3052 තමයි අටේ පාදයට. හරිද ඔයගොල්ලන්ගේ උත්තරේ? හරි සර්. හරි. good. ඊළඟ එක බලමු දශම තියෙනවා. දශම තිබ්බට බය වෙන්න දෙයක් නැහැ. හරි. දශම තිබ්බා කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ. 3ෙන් 3 ගන්න. මේ 3 ගත්තාම ඔන්න 5යි. ඊළඟ 3 ගන්න 3යි. ඊළඟ 3 ගන්න මුලට බිඳුවක් දාන්න. ඒ කියන්නේ 3යි. එතකොට 335.0 0.1 0.1 0.1 කියන්නේ 2යි.
8 පාදයට. දැන් ඔන්න අපිට ක්‍රමයක් තියෙනවා බෙදන්නේ නැතුව පරිවර්තනය කරන්න. බෙදන්නේ නැතුව පරිවර්තනය කරන්න. ඒක තමයි අද අපි ඉගෙන ගත්තේ කෙටි ක්‍රමය. ඉතින් මේක වැදගත් වෙනවා පුතේ O level වලට විතරක් නෙවෙයි A level ICT වලටත් මේක ඕන වෙනවා. මේ ක්‍රමය මතක තියාගන්න. ඕගොල්ලන්ට ගණන් දකිනකොටත් නිකන් හරි ආසාවක් හිතේ බයිනරිනේ තියෙන්නේ කියලා අර කටු වැඩ කොලයක් දුන්නම ඉස්සෙල්ලම කරන්න ඕන විභාගයට ලියන්න මෙන්න මේ වගුව පැත්තකින් ඇඳගන්න. මේකේ රටාවක් තියෙන නේද පැටලෙන්නෙත් නැහැ. 0.1 0.1 0.1 අනිත් එක අපි මේකෙදි ඉගෙන ගන්න ඕනේ තාර්කික ద్వාර ලොජික් කේස්. ඒකෙදිත් මේක එහෙම්මම තියෙනවා. ඊට පස්සේ 0.2 1 2 0.2 1 2 0.4 1 4 හරි අපි මේකත් හදමු. එතන තියෙන්නේ 777යි දශම මේ තුන ගත්තම දශම සංඛ්‍යාවල මුලටද අපි දාන්නේ බිංදුව අගටද? දශම සංඛ්‍යාවල මුලටද දාන්නේ බිංදුව අගටද? වෙනස් මුලටද අපි ලිව්ව නේද? ඕගලන්ට මතකයි. පූර්ණ සංඛ්‍යාවක මුලට බිංදුව වීමෙන් අගය වෙනස් නොවේ. එමෙන්ම දශම සංඛ්‍යාවක අගට බිංදුව යෙදීමෙන් අගය වෙනස් නොවේ. එහෙත් පූර්ණ සංඛ්‍යාවක අගට බිංදුව යෙදුව විට හෝ දශම සංඛ්‍යාවක මුලට බිංදුව යෙදුව විට අගය වෙනස් වේ. එහෙනම් අගය වෙනස් නොවෙන්න නම් දාන්න ඕන දශම සංඛ්‍යාවක අගට. දශම සංඛ්‍යාවක අගටයි දාන්න ඕන. අගය වෙනස් නොවෙන්න නම්. ඉතින් එහෙනම් අපි බිංදුව දාන්න ඕන මෙහෙට. දැන් මේක 3 2ක් කරගන්න නම් මෙතන 3යි. ඊට පස්සේ බිංදුව 2යි දැම්මම 111 කියන්නේ 7යි. 100 කියන්නේ 4යි. කී දෙනෙක්ගේ හරිද? වැරදිද? කාගේද හරි? හෙලෝ හරිද නැත්නම් මේ අග එක වැරදිලාද? සවිතු වැරදිලාද? පූර්ණ සංඛ්‍යාත්මක කොටස හරිද? නොනිත්මා ඒක මගේ වැරදි උත්තර. මුල් පූර්ණ සංඛ්‍යා ටික හරිද? සාරා Sir, second question එකේ අන්තිමට දශම 0.1යි බිංදුව තියෙනවානේ. ඒ වෙලාවට දශම සංඛ්‍යාවක අගට බිංදුව ආවම ඒකේ අගයක් නැහැ නේ. ඒ වෙලාවට එතන දශම 0.1යි බිංදුවේද අගය බලන්නේ නැත්නම් 0.1ද? නෑ අපි එතන අගයක් නැහැ තමා 0.1යි බිංදුවම මේ බිංදුවට අගයක් නැහැ. ඒක ඇත්ත. ඒත් පරිවර්තනයේදී අපි රටාව විතරයි බලන්නේ. පරිවර්තනයේදී මේ රටාව තියෙනවා නම් අපි අගයක් දානවා. මේ රටාව තියෙනවා නම් 0.1යි බිංදුව කියන එක සලකලා අගය 2යි කියලා දානවා. හරි සර්. thank you. මෙතනදිත් එහෙමයි. පූර්ණ සංඛ්‍යා දැන් ඔයාලට දශම සංඛ්‍යා එන්නේ නැහැ. ඇත්තටම කතාව දශම සංඛ්‍යා එන්නේ නැහැ. ඇවිල්ලත් නැහැ මම දැකලා නැහැ පේපර් එකේ තියෙනවා. එහෙනම් බය වෙන්න එපා. මම මේක දුන්නේ ටිකක් වැඩිපුර. හරි දශම සංඛ්‍යා එන්නේ මේ A level වලට එනවා. උසස් පෙළට එනවා. සාමාන්‍යයෙන් එන්නේ පූර්ණ සංඛ්‍යා. හැබැයි දශම සංඛ්‍යා ආවා කියලා ප්‍රශ්නයක් වෙන්නේත් නැහැ. හරි දශම සංඛ්‍යා ආවා කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැත්නම් මම එකක් කියලා දෙන්නම්. ඒක අමාරු නෑ. හරි. දශම සංඛ්‍යා මේ ටික හරිද කියන්නකෝ මට 335 හරිද? සාරා 335 හරිද? හරි සර්. සවිත්නා? හරි සර්. හරි. එහෙනම් ප්‍රශ්නයක් නෑ. අනිත් එක වැඩි හිතන්න එපා. ඒක ඔයාලට නෑ. මේකේ 777 හරියටනේ. ඔයාලට වරදින්න නැත්තේ මේ දශමයකට අගය බිංදු අගට බිංදු දැම්මම අගයක් එනවා තමයි. අපි අගයක් නැහැ කියලා කිව්වට මෙතනට අගයක් එනවා. හැබැයි ඒ අගය ගණිතමය අගයක් විදිහට අපි අතන්දි ගන්න අගය මෙතන තියෙන අපේ මේ නිරූපණයේදී පරිවර්තනයේදී ගන්න අගයයි ඒක ප්‍රශ්නයක් කරගන්න එපා. අපි නිකන් අපි ඒකට අගය දානවා 4යි කියලා. අපි හිතමු මෙහෙම තනි එක ගත්තා කියලා. තනි එක දාලා මුලට බිංදු දාලා අපි ගත්තොත් මෙහෙම 0.1යි කියලා. අනිවාර්යයෙන්ම අගය වෙනස් වෙනවනේ. මොකද දශම ස්ථානයක මුලට බිංදු දැම්මම අගය වෙනස් වෙනවනේ. ඒකයි අපි අගට දාන්නේ. අගට දැම්මම අර 1 කියන එක 0.2ක් ඇවිල්ලා
මෙතන තියෙන 4ට ගැලපෙනවා. අර 3ක් කරගන්න තමයි අපි බිංදු 2 දාන්නේ. හරි අපි හිතමු මෙහෙම දැම්මා කියලා. බිංදු 3ක් තියෙනවා. බිංදු 3ක් තියෙනවා නම් මොකක්ද වෙන්නේ? මෙතනින් එහාට කොච්චර දැම්මත් බිංදුවම තමයි. නේද? දැන් ඉතින් අගයක් නැහැ කියන එක ඔප්පු වෙනවනේ. ආයෙත් බිංදු 3ක් තියෙනවා. ඒ බිංදු 3 කියන්නේ මෙතන තියෙන බිංදු 3ම බිංදුවම තමයි. මෙතනින් එහාට කිසිම 7400 කියන්නේ නැහැ නේ අපි දශම. 74 කියන්නෙත් නැන්නේ 74නේ. 74යි බිංදුව කිව්වත් එකයි 74යි බිංදුවයි බිංදුව කිව්වත් එකයි 74යි බිංදුවයි බිංදුවයි බිංදුව කිව්වත් එකයි. හරි. ඒ වගේම 16 පාදයටත් මේ වගේම අපිට 4න් 4 ලියන වගුවක් තියෙනවා. මම ඒකත් අඳින්නම්. ඒකත් ඇඳගෙන අපි 16 පාදයට පරිවර්තනය කරන එකත් කරලා බලමු. හැබැයි අදට අපිට අවශ්‍ය ටික අපි කතා කරා. හැබැයි 16 පාදයට ඔයගොල්ලෝ හෝම්වර්ක් එකක් විදිහට කරලා බලන්න. මම එකක් දෙන්න. 16 පාදයේදී ඔයාලට තියෙනවා එකක් වැඩි වෙනවා. අපි මෙතනට ඇඩ් කරමු. Insert columns to left. හරි. දැන් අපි 16 පාදයේදී අලුතෙන් එන්නේ මෙන්න මේ ටික. ආයෙත් මෙතන යනවා 0.1 කියන රටාව. මෙතනත් 0.2 කියන රටාව. 0.4 කියන රටාව. මුලට යන්නේ මොකක්ද එහෙනම්? ඔයාලට හිතලා කියන්න පුළුවන් මොකක්ද එන්නේ එහෙනම් මෙතනට? මෙතන 1 බිංදුව 0.2 0.4 ඊළඟට මොකක්ද? 0.8යි 1.8. හරි. 4 5 6 7 8 0.8. හරි. මෙතන එතකොට එන්නේ. 0.8යි 1.8. හරි. 8 9 A B C D E සහ F. ඉතින් මේක ඇත්තද කියලාත් අපිට බලන්න පුළුවන්. ඕනනම් අපි නිකන් බෙදලා බලමු. මම ගන්නවා 10 දෙකෙන් බෙදුවම 5යි ඉතිරි බිංදුවයි 5 දෙකෙන් බෙදුවම අපිට එනවා 2යි ඉතිරි 1ක් 2 දෙකෙන් බෙදුවම අපිට එනවා 1යි ඉතිරි බිංදුවක්. 15 සිට උඩට ගත්තම 10 කියන්නේ අපිට එනවා 1010 බයිනරි වලින්. 10 කියන්නේ 1010 නම් මේ ඒ වලට අපිට ආවේ මොකද්ද? 1010මයි. මේ 1010. 14ට අපිට ආවේ මේ 1110. මතක නම් මුලම 14ට අපිට ආවේ 1110 මේ. මෙතන අපිට ආවෙත් 1110මයි. ඒ හින්දා මේ වගුව ආශ්‍රයෙන් ලියන එකත් හරි. එතකොට අපිට 4න් 4 ගත්තා නම් අපිට පුළුවන් 16 පාදයට පරිවර්තනය කරන්න. අපි අදට මෙතනින් නවත්තමු දරුවනේ. මේකත් ලියා ගන්න උනාට. මේකත් ලියා ගන්න, මේකත් ලියලා ඔයාලා උත්සාහ කරන්න 4න් 4 බෙදලා 16 පාදයට පරිවර්තනය කරන්න. අපි මේකත් ලියාගෙන අදට නවත්තමු. ඊට පස්සේ ඔයාලා බලන්න මේ වගුවට අනුව 16 පාදයට පරිවර්තනය කරන්න 4 ගානේ අරගෙන.
හරිද ලියලි වරද? ඔව් සර්. හරි. එහෙනම් අපි අදට නවත්තමු. මොනවා හරි ගැටලු තියෙනවද? ප්‍රශ්න තියෙනවද? ඊළඟ සතියේ කරන් යන්න ඕන හෝම්වර්ක් එක මොකද්ද? මම මේකට දාන්නම් පුතේ එඩ්මඩු එකට දාන්නම්. එඩ්මඩු එකට දාන්නම්. අපි නම්බර් සිස්ටම්ස් වල තමයි කරන්න තියෙන්නේ. ඕගොල්ලෝ මම නොදැම්මත් ඕගොල්ලෝ කරන්න ඕන බලන්න 2018 19 ප්‍රශ්නවල ප්‍රශ්න පත්‍රවල නම්බර් සිස්ටම්ස් වලට අදාළ ගණන් ටික හදන්න. 18 19 papers වල නම්බර් සිස්ටම් නැත්නම් 10 වසරේ 10 වසරේ 10 වසරේ පේපර්ස් වලනේ. නෑ 10 වසරේ papers වල නෙවෙයි O level papers වලම හදන්න. ඔයාලට O level නේ තියෙන්නේ. 10 වසර කියලා ආයේ වෙනම හොයන්න යන්න ඕනේ නැහැ. O level ඒවා ඔයාලට හදන්න පුළුවන් කෙලින්ම exam papers. ඒ මට්ටමට මම කියලා දීලා තියෙන්නේ බය වෙන්න දෙයක් නැහැ හදන්න පුළුවන් කියලා. එකපාරට. O level papers මම එවන්නම් මේක. ඔව්. කියන්න පුතේ. Windows laptop එකට iOS මේකක් දාගන්න බැරිද? virtual PC විදියට දාන්න පුළුවන්. virtual PC එකක් හදලා ඒක ඇතුලේ දාන්න පුළුවන්. hardware වලට කෙලින්ම දාන්න බෑ. හරි. හරිද? හරි. okay. එහෙනම් okay next එක start කරමු.